අය කවුද මේ අයර්න් මෑන්ද මේ ඌ අයර්න් මෑන් කියලා එකයි අයර්න් මෑන් කියලා එක ડોක්ටර් ස්ට්‍රේන්ජ් ඔය පාන් ගෙඩියක් මොකද බ්ලොග් එකද ඔව් කට්ස් ආරුගේ ඔක්කොම වැටෙනවා අශේන් වද ඒක අශේන්ගේ පස්සේ words bro ඔච්චෝ මේ ආපන් yes බලත් මිනිස්සු අපිත් මිනිස්සු අපේ නාලා ආයි ගියා අරේ මේ ගාගන්න ඒවා දාන්න එපා අසමගිය කියලා හිතයි ඒව තමයි දාන්න ඉන්ට්‍රෝ එකටම කරාටි කිඩ්ඩම අර බැටනවා එකින් එකම ගයිසු ගහ කෙනියා ඩඩාස් ෆෝන් ඩඩාස් මේකට කැම් එකට පෝස්ට් එකක් දෙන්න කැම් එකට වීඩියෝ කැම් එකට පෝස්ට් එකක් ඉන්ට්‍රෝ එකට ඕ අය නෝ ඉන්ට්‍රෝ එකට මට දාන්න ඒවා තිබ්බේ නැත්තම් මටද කියන්නේ අරුගේ ෆොටෝ එකක් දීලා අර ඒවා මම ගත්තා. ඉතින් අර වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක ගත්තොත් කවුද කවුද? මේකට ෆොටෝ එනවා බලලා. හරි යන්කෝ මේ. මේ අදහස් දාන්නේ බීතන්නේ. වැඩ ගෑල්ලක් දීපන් බහිද්දි වැඩ ගෑල්ලක් ෂැඩි. හලෝ අම්මර ෆිල්ම් එක බලුවා අපි ඒක ගැන කතා කරගෙන ඉන්නේ මෙයාට නිින්ද ගියා සුපුරුදු පරිදි මේ ජෝන් වික් බලුවේ හොඳ සීන්ස් තිබ්බනේ ෆයිටින් සීන්ස් ඔක්කොම හොඳයි අර කෙලින් එකෙක්ටවත් රෙඩි තියාගන්න බැරි එක පොඩි අවුලක් ඒක ජෝන් වික් බ්‍රෝ ඔව් ජෝන් වික් කියලා සුපර්මෑන් අනිත් එක තමයි බං අම්මට වේ ඒකද මේ මූ බං කෝල් එකට ආව ගමන් අහමු ප්‍රශ්න මතකද ඒක තමයි පොඩ්ඩක් ප්‍රශ්නයක් එන්නත් ඉතින් දන්නේ නැහැ මොකද්ද මේ කොහරි ඒක පොට්ටේ කිටියා ඌ පොට්ටේ නේ මට සුවර ඌ ප්‍රෑන්ක් එකක් කරේ ඌ කෙලින් වැඩි තියනවා අරුන්ට ඒක පොඩ්ඩක් රියලිස්ටික් මාදී හැබැයි හොඳ ෂොට්ස් තිබ්බා ඒත් මට කියන්නේ එච්චර දවල්ට කියන්නේ මේ VFX ඩිරෙක්ටර් ඔක්කොම ඉන්නවා ජෝන් වික් එක නෙමෙයි ලංකාවේ මේ මිස්ටර් බීන් මේ මිස්ටර් බීන් හරි මේ මිස්ටර් ස්ලීපි හෙඩ් මේ ඉන්නේ එච්චරයි දන්නේ මෙයා කොහොමද මෙයා මොකද තත්ත්වය මෙයාගේ ඉස්සරහට වැඩ තියෙනවා ඒවා එනවා නේ ලැජ්ජාව කවරෙනවා
හිප් හොප් වල හිප් හොප් වල හිප් හොප් මම කියන්නේ වෙන එකක් මම කිව්වේ එහෙනම් මේ ඔයාලගේ එන වැඩ කරගන්න මේ අපේ කලෙසනක් තියෙනවා ඒකත් ගන්න පුළුවන්. තුන්දෙනාම දැන් ඉන්නේ එක ලංකාවේ හොඳ මටීරියල්ස් වලින් ගාලා කලිසම පෙන්නන්න ඔබ ඉතින් ඔයාලා ඇත්තේ. ගෙදරටත් අඳින්න දැන් මොදර්නවා. ගෙදරට අඳින්න මොදර්නවා. සෙක්සි කොල්ලෙක් වෙන්න ගන්න මොදර්නවා. ඊට යන්න මොදර්නවා. ඔබේ ළඟම පුංචිට යන්න මොදර්නවා. රැන්ඩම් එක්කෙනෙක්ට මේ ෂූ එක දෙනවා කාට එයිද දන්නේ අපිටම එන්නත් පුළුවන්. මට එන්නත් පුළුවන් වගේ. කියලා නෑ මට. එහෙනම් ඔයාලා වැඩ කරගෙන යන්න මම යනවා පොතක් කියවන්න. දිගිය. ලොකේෂන් බලන්න ආ බ්‍රෝ. මොනවාද සින්දුව මොකද්ද සින්දුව? සිල්ලුව කියන්න බෑ. ඒකේ හරි. අපි පොඩාගේ ටැක්කයක් එන්න දිනවා. පොට කැරියෝ කියලා එකක් අපි ෂූට් කරන්න ආවේ බ්‍රෝ. ළඟදී වෙනවා පොටේ උන් වෙනුවෙන් නියෝජනය කරලා ගහන්නේ. ඒ බලපන් කල්නාඩි දෙක නෙවෙයි කැලණින් ගන්න එක්ක වගේ. ඒ අපි වැඩ කර ඉන්න ගමන් මේ හොලන් සපෝට් එක දෙන්න. ලොස් ඇන්ජලිස්. ලොස් දැකලවත් නෑ. පින්තූරකින්වත් දැකලා නෑ. ඌ මේ ළඟදී තමයි ලොස් ඇන්ජලිස් තියෙන්නේ ලන්ඩන් වල කියලා හිතන් හිටියේ මම. ලන්ඩන් වල අඩ ඇත්ත කියලා හිතයි මා. මේ ලන්ඩන් වල තියෙන්නේ. හා? ලන්ඩන් වල නෑ පල්ලා නෑ. මොකක්ද කියන්නේ? ගෝසා අතරින් වරනේ යතරින් හරි. ඔය පෝකේ උඩින් තියන්න උසල තියන්න. ගන්න ඕනේ මම ගන්න මාත් එක්කට අතරින් නැගන්නවා. උස ගන්න ඕනේ. අල්ලන්න ග්‍රිප් එකක් නැහැ නැත්තම් ඉතින් දන්නවනේ ස්පාර්කස් ඉන්නේ ග්‍රිප් එකක් නැද්ද මේකත් තියෙනවා ඕ මේක ප්ලාස්ටික් එක මම හිතන් හිටියේ මේක පිටේ දුවලා මේ කලින් දාගෙන මෙතනින් බයිටි වටියක් පස්සනවා නේද ඉමරක් කොහොමද මේක කාරවලා මෙතනින් බයිටි ඒ පටහුඩු එල්ලෙන සෙල්ල මේ ෂොට්ස් ටික ආයෙ කරන්න ඩිෂෝන් එක ගමන් උඹේ පාට්කෝ ඉවරයි පාකෝ ලෙෆ්ට් පාට්කෝ ලෙෆ්ට් बैग क्या कहती है गाइड The fuck is this, man? Sauti ke muga wadi na?
කැරියෝ ඒ සිංහව කැජීව අරු පනින්ට දෙන්න අරගෙල්ල ෂැඩි වදී බං පසයි ඉෂෝනුත් බයි අල්ලන්න නෑ 3x දාලා ගන්න එක Yo. Yo. ഇവിടെ നോ. Podain hariයට එනක. Hari කරන්න. පැනපන්. එච්චර මොඩ නෑනේ ෂැඩි. මීට බලාගෙන ගාසු අවුලන්න අතන පොඩ්ඩක් බලාගෙන යන්න එතන අතන යකඩ පොඩි ආවු නේද ඒ වතුනේ අපි යන්න බ්‍රෝ මෙතන ලන්ඩන් ඉන්න ආවේ ඊයේ කවුද ආවේ වාද ලන්ඩන් how can we homophobic